හායි ගුඩ් මෝර්නිං ඔයාලට. වේලාව උදෑසන 6:30යි. වෙනදට නම් අපි මේ වෙද්දි නිදි. අද උදේම නැගිටපු නිසා පාඩම් කරන්න පටන් ගත්ත මගේ ආදරණීය හස්බන්ඩ්ට එයාගේ ස්ට්‍රොං ටී එක තමයි මම මේ දෙන්න හදන්නේ. ඊටත් පස්සේ මගේ රසම රස කොෆි එක මම හදාගත්තා. හස්බන්ඩ් වැඩට ගියාට පස්සේ ගොඩක් වෙලාවට මම එළියට යනවා ඇවිදින්න. අදත් එහෙම යන දවසක්. ඉතින් මම ඉක්මනට රෙඩි වෙලා එළියට ගියා. ඒ යන අතරවාරයේ පොඩි බඩගින්නක් ඇවිල්ලා වෙනසකටත් එක්ක සීව් එකට ගිහිල්ලා රාමයන් එකකුත් කාලා තමයි මං ගෙදර ආවේ. මගේ මේ චූටි ව්ලොග් එකට ඔයාලා කැමති නම් මට ලයික් එකක් දාගෙන යන්න. අදට ගිහින් එන්නම්. ආදරෙයි. බයි.